ගේම් ප්ලේ වීඩියෝ එකක්. මට මේකේ මුළු ටික ගන්න බැරුණා ගයිස්, සෝරි වෙන්න ඕනේ. මොකද කිව්වොත් ඇයි කියලා අහන්න එපා. මුළු ටික ගන්න බැරුණා. මුළු ටික ගන්න බැරුණේ හේතුව ඔයාලට දැනගන්න ලැබෙයි. මොකද කිව්වොත් මගේ දා ක්ලාස් රියල් දුක. හරි එහෙනම් වැඩි කතාවක් නෑ, අපි යන් ගේම් ප්ලේ එකට. මේක ඉතින් ඔයාලා දන්නවා ඇති. යෝ මෙතනට ආවේ කොහොමද කියලා අහන්න එපා. කියන්න නෑ, අහන්න එපා. අද මගේ ටාගට් එක තමයි බේස් එකක් හදන තැනක් හොයාගන්න එකයි, බේස් එකක් හදන එකයි. අන්න ඒ දෙක තමයි මගේ ටාගට් එක. මට තියෙන ටාගට් දෙකයි, අන්න ඒ දෙක කම්ප්ලීට් කරන මිසක් මං අද වීඩියෝ එක නවත්තන්නේ නෑ. Okay, let's go to video. Yeah, boy. යෝ යන්න හදද්දි මෙන්න මෙතන අයන් ටිකක් තියෙනවා. අපි ඒ ටික කට් ෂේප් එක කඩාගෙන යන්න. නිකන් දෙන ටික නෙමෙයි කඩන් යන්න. මට ඔයාලා මේක කියන්න බැරුණා. විශේෂ දෙයක්. උඩට ගිහලා ගිමු, උඩට ගිහලා ගිමු. මේක කියන්න තියෙන විශේෂ දේ තමා මොකද්ද නේද? මේකේ තියෙනවා මෙන්න මෙහෙම ජෙම් ජාතිය. අන්න ඒ ජෙම් වලින් එක එක ඇබිලිටි තියෙනවා. හරිද? අන්න ඉතින් ඒ ජෙම් වල ඇබිලිටිස් තමයි ඉතින් මට තියෙන්නේ ෆ්ලක්ස් ජෙම් එක. මං හිතන්නේ මේකේ තියෙන හොඳම ජෙම් එක වෙන්නත් පුළුවන් ඒකේ මේ සර්වර් එකේ. මේ ලංකන් සර්වර් එකනේ, ශ්‍රී ලංකන් සර්වර් එකනේ. මේකේ තියෙන හොඳම ජෙම් එක මේක වෙන්නත් පුළුවන්. මං දන්නේ ඉතින් මේක. ඔන්න මේ ජෙම් එකෙන් කරන්න පුළුවන් දේවල් බැලුවොත් මෙන්න මේක. අපි රයිට් ක්ලික් කරාම කො වෙන්නේ නැද්ද? ඔන්න ඔහම ප්ලේයර් කෙනෙක්ට වදින සුපිරි ෂොට් එකක්. ඔන්න අපි දැන් ඒක මේන් හැන්ඩ් එකට ගත්තොත් එහෙම අපි ලෙෆ්ට් ක්ලික් කරාම ඔන්නම ගන්න පුළුවන් ෂොට් එකක්. ඒක පට්ට ඩැමේජ් ගයිස්, හරිද? පට්ටම ඩැමේජ්. මං මේ ජෙමට පට්ට ලව්. ඇයි කියලා අහන්න එපා. යෝ මෙතන තියෙන මේ ටිකත් අයන් ටිකක් තම තුන ඒ කියවන්න ගිහිල්ලා. නිකන් දෙන ටික අපි ඔන්න ඔය මයින් කරන් යන්න. කැපෙන්, කැපෙන්, කැපෙන්. මෙතනින් කැපෙමු. මේ කැපෙන් ගමන් ගමට නිකන්. බ්ලොක් ප්ලේස් කරන දේ නැත්තම් උන් හොයාගෙන එනවා. යෝ මං ටීම් එකක් ඇදුවා. මේ ඒ මේ සර්වර් එකේ අපේ ටීම් එක මෙන්න මේ පම්කින් හෙඩ් එකක් තියෙනවා අනිවාර්යෙන්. අනිවාර්යෙන් තියෙනවා. දැන්ට මං දාන්නේ නෑ ඉතින්. දැන් මොකද පේනවනේ. ඒක දාන්නේ නෑ. අනිවාර්යෙන් මේ පම්කින් හෙඩ් එකක් තියෙනවනේ. අපි දැන් යන් බේස් එකක් හදන් තැනක් හොයාගෙන. ඉතින් අනේ මට කියන්න දෙයක් අමතක වුණා. මේ සර්වර් එක හොස්ට් කරන්නේ කවුද දන්නවද? සර්වර් එක හොස්ට් කරන්නේ අවුරෝරා. කිව්වට Aurex Technology. Aurex එකෙන් ඔයාලා සර්වර් එකක් හොස්ට් කරගන්න නම් අනිවාර්යෙන් එයාලට ග්‍රූප් එකට මැසේජ් එකක් දාන්න. මං ඒක කමෙන්ට් සෙක්ෂන් මේ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. ඔයාලා අනිවාර්යෙන් එයාලට මැසේජ් එකක් දාලා එයාලට කියලා සර්වර් එකක් හදාගන්න. මරුවා කියන්නේ පින් එක තියෙන සුපිරිම බලන්න. සුපිරි පින් එකක් තියෙනවා. අවුලක් නෑ. වාසි 24 hours online ඔයාලා දන්න ඉතින්. ඉතින් Aurora එකෙන් අර Aurora fuck. Aurex Technologies එකෙන් වැඩක් කරගන්න ඔයාලා දන්නවනේ ඉතින්. ගැම්මක් තමයි. අනිවාර්යෙන් එයාට කියලා වැඩක් කරගන්න. Highly recommend. ලොල්. අපි දැන් මේ පැත්තට යන්. මට ගෙයක් හදන්න තැනක් හොයාගන්න ඕන. බ්‍රා. යෝ වතුර තියෙන අපි පනිමු. ජී. මේකේ අනිත් එක මේ ස්පීඩ් එකත් වැඩි වෙනවා නේ ආයෝ. මේකෙන් ස්පීඩ් එක වැඩි වෙනවා අනිවාර්යෙන් සුපිරිම ජෙම් එකක් තමයි. ඔයාලටත් තවත් වාසියක් තමයි. එන්න එපා කියලා මං ප්‍රාර්ථනා කරනවා. යෝ රෑ වෙනවා. කරන්න දෙන්න යන්නේ අපිට ගේ හදන තැනක් හොයාගෙන යන්න වෙනවා. අපි මේ පැත්තෙන් යමු බලන්න. මේ සුපිරි කැලයක් ඈ. මේ නිසා මේක ගේ හදන්න දැන් මං සේෆස්ට්ම බේස් එකක් හදන්න යන්නේ කොහොම හරි. හරි දැන් කොහොම හරි හදනවා සේෆස්ට්ම බේස් එක. මං මේ තැනක් හොයාගෙනම සෙට් වෙන්නම් යන්නේ හරිද? තැනක් හොයාගෙනම සෙට් වෙන්නම් හරිද? අනිවාර්යයෙන්ම ඔයා සබ්ස්ක්‍රයිබ් කරලා තියන්න, ලයික් එකකුත් දාන්න, ෂෙයා පාරකුත් දාන්න. බෙල් අයිකන් එක ක්ලික් කරගෙන යන්න. යමක් කරන්නේ මම මේ විදිහට මේක හදාගත්තා. මේ නෝමල් විදිහට සේෆස්ට් බේස් එකක්ම නෙවෙයි ඉතින්. මොකද්ද මේ වෙලා තියෙන්නේ? මට ඔය යන ග්‍රැවල් කො ග්‍රැවල් නම් මට එපා. ග්‍රැවල් එක දැන් මේක ඇතුළට. අපි නම් බේස් එක හදන්න පටන් ගමු. මං හදන්න ඉන්නේ මෙන්න මේ බ්ලොක් වලින් තමයි මේ බ්ලොක් එකට මං පට්ට ආසයි. අපි නම් මයින් කරගෙන යන්න. මං මේක මයින් කළාම සෙට් වෙන්නම්. පේනවනේ යාළුවනේ ස්පීඩ් එක මේ බලන්න. පේනවනේ ස්පීඩ් එක මගේ ඇබිලිටි එකේ තියෙන සුපිරි ස්පීඩ් එක දෙනවා. පිකැක්ස් එක හෙලෙනවත් පේන්නේ නෑ, ගැම්මක් තමයි යාළුවනේ කොහොමද. සුපිරිම ස්කිල් එකක් තමයි මේක නම්. මං ආසම ජාතියක් තමයි මේ අහලා තියෙන්නේ කොබල් ඩීප් ස්ලේට් වලින්. එකකින් බිම ගහනවා පට්ට ලස්සන බිම ගහන ඉතින් මං කොහොමත් එකකින් තමයි. මං මේකට ගොඩක් ලොග් යොදා ගන්න එක නෑ. ලොග් නම් මං නම් කියන්නේ එපාම කියලා. තව යාළුවෙක් ඉන්නේ එයාවත් එක්කන් එන්න මම මේ වීඩියෝ ඊළඟ වීඩියෝ එකේදී. යෝ මං වොටර් සෝස් එක මේව කරගත්තා. අපි බ්‍රික් පාර කරමු. බෙඩ් ගානවා වනේ ගණන් ගන්න එපා. Fuck man. මෙයා කර ප්ලේස් කරගෙන යන් යන්නේ කොහොමද ස්පීඩ් එක? අපි මෙයා කර තව ටිකක් හදාගමු යන්නේ. යෝ ස්පීඩ් එක ගියා මං නිකන් ඉන්න වෙලේ. මෙයා කාට හදාගමු. ආ යාළුවනේ මට උදව්වක් ඕන. කොපිරයිට් නැති සින්දු ටිකකුත් පහළින් කමෙන්ට් එකක් දාගෙන හොඳ වීඩියෝ වල දාන හොඳ කොපිරයිට් නැති සින්දු ටිකකුත් දාගෙන. What the fuck man? බලපන් මේක. බ්ලොක් ටික ගන්න ඕනේ මෙහෙම ගැම්මට. අඩෝ වදුන්නේ නෑ කියන්කෝ. කෝ ස්පීඩ් මයින් එක ඕනේ මට ස්පීඩ් මයින් එක කෝ කම් ඔන් එන්න. ස්පීඩ් මයින් එක ඕනේ කෝ කම් ඔන් බ්‍රෝ. Yo bro speed mine speed mine. යාළුවනේ මෙන්න මේ ආකාරයට තමයි අපේ බේස් එක වටේ තියෙන්නේ යෝ. බේස් එක වටේ තියෙන මෙන්න මේ වටේ මේ විදිහට තමයි. ගණන් ගන්න එපා. උඩ නම් මම මෙහෙම තියෙන මට කම්මැලි. ඇත්ත වශයෙන්ම මං කම්මැලි කාරයෙක්. පට්ටම කම්මැලි. ඒ කියන්නේ බං පට්ට කම්මැලි. මං හදන්නේ නෑ. උඹලට ඕන නම් හදපන් ඇවිල්ලා. යෝ ඇබිලිටි එක යූස් කරමු. මේක තමයි මගේ ජෙම් එක. සුපිරිම ජෙම් එකක් මං ලව් මච් ටු මචං ඒ ජෙම් එකට නම්. ඒක උඩට යන්න බෑ නැත්නම් ඔයාලා හොයාගන්න. කො නිසා යන්නේ කොහමද? මේක ගිෆ්ට් කරපු එකක් මට. මේවා නම් ඉතින් මම වන් ඩයමන්ඩ් මයින් කළා මේවා එයාට දුන්න හදලා දුන්නා. ඒක ගිෆ්ට් කරපු එකනේ කරන්න දෙයක් නෑ. ඒවා තමයි ඉතින් කරන්න දෙයක් නෑ. යෝ එහෙනම් මම මේ විදිහටම අද වීඩියෝ එක ඉවර කරනවා. සුබ දවසක් වෙන ෆ්‍රෙෂ් ටෙක්නොලොජිස් කියලා සර්වර් එක නිවැරදිව හදාගන්න ඔයාලට පුළුවන්. යෝ උන් එක බෑනේ කරා. එහෙනම් යාළුවනේ අදට ගිහින් ඉන්න මම සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. Goodbye. තව Bliss SMP එකේ මේන් මේකක් තියෙනවා. ඒකේ ක්ලිප් දායි ගොඩක් වෙලාට අපේ ක්ලිප් දායි මේ සර්වර් එක ඉන්න කට්ටිය. අනිවාර්යෙන් ක්ලිප් දායි. එහෙනම් අපි අදට ගිහින් ඉන්න. Goodbye.